අපිට බලයක් දීලා තියෙනවා. අපි මේ ඡන්දේ බලාගෙන කරන වැඩ නෙමෙයි. ගිය ආණ්ඩුවේ අවුරුදු 20ක් තිබුණ මොනවද බලන් කොට කරේ? අවුරුදු එකහමාරෙන් මගේ තියෙන සියලුම සම්පත් මම මෙහාට ගහත් තියෙනවා. ලක්ෂ 25000කට වැඩිය වැඩ මේ ආසනේ දැන් කරලා තියෙනවා. ලා දිස්ත්‍රික්කේ ගත්තොත් එහෙම අය අවුරුදු 20යි මේ අවුරුදු 4යි බලනකොට මොනවද අපි නොකර කියන්නකෝ. ඉතින් ඒ ඔක්කොටම වැඩිය අද නිදහස තියෙනවා. අද UNP ආණ්ඩුවක් කියලා ගන්න මේ තිය. අද යහපාලන රජේ සියලු දෙනාම ඉන්නවා. රවුෆකින් මහත්තයා එක පක්ෂයක් ඉන්නවා. රිෂාඩ් බදෝදීන් මහත්තයා එක පක්ෂයක් ඉන්නවා. අපේ පාටලි චම්පික රණවක ඇමතුමාලා එක පක්ෂයක් ඉන්නවා. මනෝ ගණේෂ ඇමතුමාලා එක පක්ෂයක් ඉන්නවා. දිගම්බර ඇමතුමාලා පක්ෂයක් ඉන්නවා. අපේ අගමැතිතුමා නායකත්වයේ දිනන වැඩි බහුතරය 89ක් අපි ඉන්නවා. අපි ඕන කෙනෙකුට කියනවා පුළුවන් නම් රනිල් වික්‍රමසිංහ මහත්තයාට එක චෝදනාවක් හරි ඉදිරිපත් කරන්න කියලා.